ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx ගයි YouTube channel එකකින් අරගෙන එන e-wallet video series එකේ තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ කොහොමද හරි විදියට trust wallet එක අපි හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා අපි අපේ YouTube channel එකෙන් e-wallet video අපේ e-wallet playlist එකේ ගොඩක් videos තියෙනවා e-wallets ගැන, easy cash, mcash, ඒ වගේම Binance, ඒ වගේ ගොඩක් e-wallets ගැන videos තියෙනවා. ඉතින් ඔයාලට අපේ playlist එකෙන් e-wallets ගැන තියෙන අනිත් e-wallets ගැනත් හොයාගන්න පුළුවන්. ඒ වගේම අදත් අපි අරගෙන ඇවිල්ලා තිනවා මේ trust wallet එක ගැන. ඉතින් එහෙනම් වැඩි කතාවකට යන්නේ නැතුව අපි අපේ වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද අපි මේ trust wallet එක හරි විදියට හදාගන්නේ කියලා. හරි, ඉතින් trust wallet එකක් හදාගන්න අපිට ලේසිම විදිය තමයි trust wallet app එක අපේ ෆෝන් එකට දාගන්න එක. ෆෝන් එකෙන් දාගෙන මම කියලා දෙන්නම් කොහොමද ඒකේ registration එක අපි කරගන්න ඕනි කියලා. ඉතින් මුලින්ම මම මෙන්න මේ විදිහට App Store එක open කරගන්නවා. ඔයාගේ device එක Android device එකක් නම් ඔයාලට පුළුවන් වගේ Play Store එකෙන් Trust Wallet එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. ඉතින් මම මේ විදිහට search panel එක open කරගෙන එතන Trust Wallet කියලා මෙන්න මේ විදිහට search කරගන්නවා. හරි, ඉතින් මට උඩින්ම suggest වෙලාව Trust Wallet කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Trust Wallet කියන එක search කරගත්තාට පස්සේ මේ උඩින්ම පෙන්නලා තියෙන Trust Crypto and Bitcoin කියන මෙන්න මේ app එක තමයි අපි අපේ ෆෝන් එකට මේ වෙලාවේ install කරගන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ මේක මගේ app මේ ෆෝන් එකට install කරගන්නවා මෙන්න මේ විදිහට. හරි, ඉතින් මම Trust Wallet app එක මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකට install කරගෙන මම open කියන button එක මෙතනින් press කරගන්නවා. හරි, ඊළඟට අපිට මේ app එක මුලින්ම open කරගත්තාම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට එයාලගේ introduction එකක් තියෙනවා. ඉතින් මේ පැත්තට swipe කරලා අපිට මොනවද යාලා කියලා තියෙන්නේ කියලා බලන්න පුළුවන්. ඒ වගේම අපි අපේ wallet එකක් create කරන්න අපි අලුත්ම wallet එකක් හදාගන්න හදන නිසා මේ create a new wallet කියලා පල්ලෙහින් තියෙන නිල් පාට button එක මම මේ වෙලාවේ press කරගන්නවා. හරි, ඊළඟට යාලගේ privacy policy වගේම terms and services වලට අපි එකඟයිද කියලා අහනවා. ඉතින් ඔයාලට මේ privacy policies කියන එක select කරලා privacy policies වල මොනවද තියෙන්නේ කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම terms of services කියන එකත් ඔයාලට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් ඔයා මෙතනදී මේ දෙකටම එකඟ වෙන්නේ නැත්නම් ඔයාට මේ account එක හදන්න වෙන්නේ නැහැ. ඉතින් පල්ලෙහෙන් තියෙන ටික එකක් දාගන්න I have read and accept the terms of services and privacy policy කියලා. ඉතින් මම මේ ටික් එක මෙන්න මේ විදිහට දාගෙන continue button එක press කරගන්නවා. හරි, ඊළඟට අපිට කියනවා passcode එකක් දාන්න කියලා අපේ wallet එකට. ඉතින් මම එතන passcode එකට අපිට අපෙන් ඉල්ලලා තියෙන්නේ numbers 6ක passcode එකක්. ඉතින් මම මෙන්න මේ විදිහට passcode එකක් මෙතනට type කරගත්තා. ඒ වගේම confirm කරන්න තවත් පාරක් මම මේ passcode එක මෙතනට type කරගන්නවා. හරි, ඊළඟට අපිට කියලා තියෙනවා backup your wallet now කියලා. හරි, ඉතින් මෙතනදි මෙයාලා අපිට කියනවා in the next step you will see secret phrase 12 words that allows you to recover wallet කියලා. ඉතින් ඊතර පල්ලෙහින් තවත් instructions තුනක් අපිට දීලා තියෙනවා. මේක කාටවත් දෙන්න එපා. මේ වචන 12 මේ words 12 ඒ වගේම මේ වචන 12 ඔයාගේ අතින් නැති වුණොත් ඔයාට ආයි wallet එක පාවිච්චි කරන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ නිසා ඔයා මේ ටික හොඳට කියවලා බලලා මෙන්න මේ තුනටම මේ විදිහට ටික් තුනක් දාගන්න ඕනේ. ටික් තුනක් දාලා මම මේ විදිහට continue button එක press කරනවා. හරි, ඊළඟට අපිට මෙන්න මේ විදිහට වචන 12ක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වචන 12 තමයි ඔයා කොහේ හරි save කරලා තියාගන්න ඕන වචන 12. ඉතින් මේක මෙතනින් ඔයාට copy කරගන්න පුළුවන්. මේ copy කියන button එක press කරලා copy කරලා ඔයාට ඒක save කරලා තියාගන්න පුළුවන්. ඔයාගේ note වල හරි ඔයාගේ එහෙමත් නැත්නම් වෙනම text එකක් විදිහට හරි ඔයාට මේක save කරලා තියාගන්න පුළුවන්. ඉතින් එතන පල්ලෙහෙන් කියලා තියෙනවා do not share your phrase to anyone as this gives full access to your wallet කියලා. ඉතින් මෙතනදී මම මේ හදන wallet එක මම ඉස්සරහට පාවිච්චි කරන්නේ නැහැ. ඒ නිසා තමයි ඔයාලට මේක හදන විදිය කියලා දෙන්න ඕන නිසා ඔයාලටත් පේන්නම මේ words 12 මම මේ වෙලාවේ මේ විදියට පේන්නම වීඩියෝ එකේ screen record එක අරගත්තේ. ඉතින් හරි, ඊළඟට අපිට මෙතනින් පල්ලෙහා තියෙන continue button එක press කරලා ඉස්සරහට යන්න පුළුවන්. හරි, ඊළඟට අපිට මෙතන කියලා තියෙනවා අපි කලින් එතන පෙන්නලා තිබ්බ words 12 ඒ words 12 තිබ්බ order එකටම හදලා පෙන්නලා මෙතන පල්ලෙහා තියෙන continue button එක press කරන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ වෙලාවේ ඒ words තිබ්බ පිළිවෙලටම මේ විදිහට හදා ගන්නවා. හරි, ඉතින් මම මෙන්න මේ විදිහට ඒ වචන 12 තිබුණු පිළිවෙලටම select කරගත්තා. select කරගෙන
පල්ලෙහා තියෙන continue කියන බටන් එක මම මෙන්න මේ විදිහට press කරගන්නවා. හරි. ඊළඟට your wallet was successfully created කියලා message එකක් ආවා. ඉතින් මම මේ message එක මෙතනින් මෙන්න මේ විදිහට okay කරගන්නවා. ඊළඟට notifications එවන්නද කියලා අහනවා අපේ wallet එකේ. ඉතින් ඔයාලට enable කරගන්න ඕනේ නම් මෙතනින් enable කියන එක click කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ message එක close කරගන්නත් පුළුවන්. ඉතින් හරි අපි සාර්ථකව trust wallet එකක් මෙන්න මේ වෙලාවේ හදාගත්තා. ඉතින් මේ wallet එකට enter වෙන්න තියෙන key එක තමයි අපි අර කලින් කතා කරපු words 12. ඒ words 12 දාලා තමයි ඔයාට ඔයාගේ wallet එකට enter වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි trust wallet එකක් අපි හරිම විදිහට හදාගන්නේ. හරි ඉතින් මම mainly මේ වීඩියෝ එකේදී trust wallet එකක් කොහොමද අපි create කරගන්නේ කියන දේ තමයි ඔයාලට කියලා දෙන්නවා. ඉතින් මෙතනින් මේ වීඩියෝ එක මට ඉවර කරන්න වෙනවා. trust wallet එකක් create කරන වීඩියෝ එක. ඉතින් මේකේ මේ තියෙන tabs වලට ගිහිල්ලා ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් මොනවද ඔයාලට කරන්න පුළුවන් කියලා. ඉතින් කොහොමද මේකෙන් අපි wallet එකේ තියෙන සල්ලි send කරන්නේ, කොහොමද අපි මේ wallet එකට සල්ලි ගෙන්න ගන්නේ, ඒ වගේම අපි කොහොමද coins buy කරන්නේ, මේ වගේ දේවල් අපි ඉස්සරහ වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ කොහොමද අපි trust wallet එකක් හරි විදියට create කරගන්නේ කියලා. ඉතින් මේ වගේම තවත් e-wallets videos අපි ඉස්සරහට අරගෙන යනවා Dyricx Guide YouTube channel එකෙන්. ඒ වගේම e-money සම්බන්ධ videos, ඒ වගේම තාක්ෂණය සම්බන්ධ videos ගොඩක් අපි ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයත් කැමති නම් මේ වගේ videos දිගටම බලන්න පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම අපි video එකක් දාපු ගමන් ඒකේ notification එක ගෙන්න ගන්න ඕනේ නම් එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. ඉතින් video එක හොඳ නම් video එකට like එකක් දාන්න, ඒ වගේම comment එකක් දාන්න. ඉතින් මේ වගේම තවත් video එකකින් හම්බ වෙනකන් අදට අපි Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.